ආයුබෝවන් සුබ උදෑසන. අපේ කන්දේ මහගමයා ප්‍රේක්ෂකයෝ වෙනුවෙන් බොහොම කාලෙකින් අපිට බැරි වුණා හක්කොලන් වීඩියෝවක් ඉදිරිපත් කරන්න. කන්දගම මහත්තයත් එක්ක හක්කොලන් කරන්න යන්න බැරි වුණා. අපේ ප්‍රේක්ෂකයොත් අහලා තිබ්බා හක්කොලන් කරන්න යන්නේ නැද්ද කියලා. ඒ ප්‍රේක්ෂකයන්ගේ බලාපොරොත්තු ඉෂ්ට වෙන්න තමයි මේ යන්නේ. අපි මේ ලෑස්ති වෙන්නේ කන්දගම මහත්තයත් එක්ක හක්කොලමක් කරන්න යන්න. එහෙනම් හක්කොලන් කරන්න එන්න. කරන්න ආපු මට කන්දගම මහත්තයා මුණ ගැවුණා මේ කුඹුරු අයිනේ තියෙන ගලක් පුට්ටලා වාඩිලා ඉන්නවා. ඒ කන්දගම මහත්තයා මේ දවස්වල කුඹුරු වැඩ නැද්ද? මේ දවස්වල කුඹුරු වැඩ කරන්නේ කොහොමද? ඇයි අපිට වැස්සෙන්නේ නැහැ. එතකොට මුළු රටම ඉදෝරයකට බය වෙලා ඉන්න වෙලාවක මම බලනවා වටපිට පරිසරයේ තියෙන තොරතුරු මේ කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව රජය කියන ඒවා ඇත්තද කියලා. පේන්න තියෙනවා නියගයක් දිස්ත්‍රික්ක කීපයකටම. මේ පොළොන්නරුව දිස්ත්‍රික්කෙම හෙත් ඒ නියගය තියෙනවා. මම බලන්නේ මේ නියගය කවදා හමාර වෙන්නේ කියලා මේ කුඹුරු වැඩ ගන්න. ඒ හිතයි මම මේ කුඹුරු ඉඳගෙන මෙතන කල්පනා කළේ මට පේන මේ තොරතුරු වලින් මොනවද කියවෙන්නේ කියලා. දැන් බලපුවම මහල්පත් මහත්තයා ගස් තද කොළ පාටයි. බැලුවොත් අර වේල්ල දිගේ තියෙන ගස් තද කොළ පාටයි. වතුර අහේනියක් පේන්නේ නෑ ඒවයි. ඒක තමයි තද කොළ පාට. ඒතකොට ඒ වතුර කොහෙන්ද? එතනින් යපතේ යෝදලෙන්. යෝදලෙන් එන තෙතමනේ ඒ ගස් සස්ත්‍රීක වෙලා තද කොළ පාටකින් දිගටම වේල දිගේ. අනිත් පැත්තේ තව කොළ කහ පාටයි. එතකොට මේ වතුරේ හිඟයක් පොළවේ තියෙනවා. ඒ කියන්නේ නියගයන් දෙකක් මම දන්නවා. එකක් පාංශු නියගය, අනික ස්වභාවික නියගය. පාංශු නියගය තමයි ශාකයකට බලපාන්නේ. ඇයි ඒ? පස නියගෙන ඒ කියන්නේ පසේ තිබිය යුතු තෙතමනය මේ භයානක විදිහට පල්ලෙහාට බහිනවනම් ඊට පස්සේ ගහට අවශ්‍ය ජලය ආහාර ජලය හරහා තමයි ගස් ශාකයක් ආහාර ගන්න. ඒ ආහාර මාර්ගය ක්‍රියාවලිය සම්පූර්ණයෙන්ම අඩපණ වෙනවා. අඩපණ වෙනකොට ඒගොල්ලෝ පුළුවන් තරම් උත්සාහයක් ගන්නවා කොළ ටිකක් ගල්වා දාන්න. ඊළඟට කොළ වැටෙන්නේ ඒකට. කොළ ගල්වා දාලා උත්සේදනය කියන එක අඩු කරන්න. ඒකේ භයානකම අවස්ථාව තමයි කොළ කහවීම සම්පූර්ණයෙන්ම. දැන් ප්‍රශ්නයක් ආහාර ගහට ගන්න විදියක් නැහැ කොළ වලින් ගන්නේ. ඊට පස්සේ තියෙන ගහ ක්‍රමානුකූලව මිය යෑම. ඉතින් මම බලන්නේ ඒ වගේ තත්යකටද එන්නේ කියලා නෑ. එහෙම දෙයක් නෑ. ඇයි ඒ? මම උඩ බලනවා. උඩ අහස. මොකද මම උඩ බලලා වැඩ කරන જાතියක් තමයි මේ රටේ හිටියේ ගොවියෝ. මම ගොවි තැනනේ තෝරගත්තේ. ඉතින් ඈත කුසිකාර්මික ගම්මානවල ගිහිල්ලා මම ගත්ත තොරතුරු අනුව අද මට පුළුවන් මේ පරිසරයේ වෙනස් වීම සියල්ල තේරුම් ගන්න කාලගුණය ගැන අනාවැකියක් කියන්න. ඉතින් මම උඩ බලනවා. උඩ බලන්නේ අහසනේ. බිම් බලන්නේ පස්සේ. උඩ බිම් බලලා වැඩ කරනවා කියන්නේ ඒක. ගොවියා නිතරම උඩ බිම් බලලා වැඩ කරපෙකනේ. වටපිට බලලා වැඩ ගන්න පුරුදු කළේ පස්සේ මේ සහනාධාර ක්‍රමය. අර එහෙම් පොරසල් දෙනවා, මෙහෙම් බීජ දෙනවා. ඒවා මේ පස්සේ ඉතලා උඩ බිම් බලලා මම බලනවා මේ ඉඩෝරයක් තියෙනවා. බලපුවම නෑනේ. අහස තද නිල් පාටයි. මෙහස තද නිල් පාටයි. මේ තදම සමාන කදම ඔබතුමා ඔය කියන කතාව ඔබතුමාගෙන් මම ලබාගත් අත්දැකීම් අහලා තියෙන ඒවත් එක්ක මමත් උඩ බැලුවා. බිමත් බැලුවා, වටපිටත් බැලුවා. මේ මම දැක්ක ඇත්තටම අහස නිල්ම නිල් පාට. ඔබතුමා කියන අවස්ථාවක මට අහස නිල් පාට තිබ්බාම පොඩ්ඩක් මට බයක් හිතුණා කියලා. මේ එනකොටත් එහෙම තත්ත්වයක්ද තියෙන්නේ? එහෙම තත්ත්වයක් තියෙන්නේ. ජල වාෂ්ප වලින් පිරීලා වායුගෝලය. එන සූර්යාලෝකයේ ජල වාෂ්ප වලට උරා ගන්නවා. ජලයට සූර්යාලෝකය උරා ගත්තාම පෙන්වන්නේ නිල් පාට. සාක්කියක්ද කියන්න. ඒ සාක්කිය තමයි මේ අපි මුහුද ගාවට ගියපුවාම අපි මේ නිසල මුහුදක් කියමුකෝ. අපි කියමුකෝ මේ වාරකන් කාලේ නෙවෙයි අනිත් කාලේට මුහුද ගාවට මුහුද නැගෙනහිර පළාතේ නිලාවැලිය පැත්තේ. නිකන් සුදු පාටයි වගේ. නමුත් ඈතට යන්න ගැඹුරු මුහුදට යනකොට නිල් පාටයි. නිල් පාට මුහුද පේනවා. දැන් ඇයි මේ
ඒ ජල වාෂ්ප එකේ තියෙන ජලය වැඩි සූර්යාලෝකය උරාගෙන තියෙන එතන. ජලයේ තියෙන කොතනද? එතන නිල් පාටයි. මේ තර්කය උඩ මේ ජලය. ඒකට ඇයි මේක පොළොවට එන්නේ නැත්තේ? කවද්ද එන්නේ? ඒ හින්දා මම පාවෙන ඉර දිහා බලනවා. ඉර කොහෙද මේ තියෙන්නේ? ඉර තියෙන්නේ මම සලකුණු කරගෙන තියෙන පෘථුවියේ ශ්‍රී ලංකාව තියෙන ඉසව්වේ. දැන් මේ ශ්‍රී ලංකාව තියෙන ඉසව්වේ සූර්යයා ඉන්නවා. තව සතියකින් එයා ශ්‍රී ලංකාවට එනවා. හරිද? ඒ තමයි සැප්තැම්බර් 1 වෙනිදා. කොහින්ද උතුරෙන්ද? අන්න ශ්‍රී ලංකාවට සතියකින් එනකොට මේ ශ්‍රී ලංකාවේ රත් වීමේ ප්‍රමාණය වැඩි වෙලා මෙතන තියෙන වාතය උඩට ගමන් කරනකොට මේ ඈත තියෙන මේ ජල වාෂ්ප පිරිච්ච මේට මුහුදෙන් වලාකුළු හතර පැත්තෙන් එනවා. ඇවිල්ලා උඩින් හැප්පිලා සංවාහන වැස්සක් හවස් වරුවේ වහින්නේ. උදේවරුව රත් කරනවා. හවස් වරුවේ වහිනවා. එතකොට මෙන්න මේ වැස්ස දැන් ක්‍රියාත්මකද මම බලනවා. ඒ ක්‍රියාත්මක වෙනවා නම් ඒ පැත්තේ තියෙන දේවාලයේ පෙරහැර ක්‍රියාත්මකයි. එතන අපිට අයිති මේ හරිය දේවාලයක් තියෙනවා නම් තියෙන්නේ මෙහි තියෙන පෙරහැරක් තියෙනවා නම් තියෙන්නේ දේවාල නෙමෙයි නුවර මාලිගාව. මාලිගාව පෙරහැර පටන් අරන්. දැන් මේ පෙරහැර ඉවර වෙනවා. පෙරහැර ඉවර වෙනකොටම සූර්යයා හරියටම ලංකාව උඩ. දැන් වහිනවා. ඒ කියන්නේ තව සතියකින් වහිනවා. ඒකටද කන්දගම මහත්තයා ඔබතුමා කියන මේ අක්වැස්ස කියන්නේ වැස්සටද? ඔව් ඉඩෝරේ අග වැස්ස. අපි බලාපොරොත්තු වෙන වැස්ස. සුද්‍ර ජීවීන්ට බලාපොරොත්තු වෙන වැස්ස. මම මේ දවස්වල සුද්‍ර ජීවීන්ට කෑම එක ලෑස්ති කරනවා. මේ සීහල ගම්මානේ ගම්වැසියන් ගොඩක් ඉන්නවා. විවිධ ගම්වැසියෝ ඉන්නවා. සමහර අය සීහල ගමට ඇවිල්ලා තියෙනවා. මේක ඉඩම් අරන් වවලා ආදායම් හොයාගන්න. ඒ බලාපොරොත්තු වෙන අපවත් ඉන්නවා. සමහර අය ඉන්නවා පරිේෂණ කරන්න. සමහර අය ඉන්නවා සඳේ සමය ගත කරන්න නිදහසේ ඉන්න නිදහස් තැනක් හොයාගෙන ආපු අය. ඔය ASCII එක්කෙනෙක් ඉන්නවා ජනක කියලා මහත්මයා. එයාට අන්වර්ථ නාමය මම දීලා තියෙන මිදි ජනක. එයාගේ බලාපොරොත්තුවක් තිබුණේ මිදි හදන්න. તો මිදි හදන ගමන් එයාට හදාගන්න ඕනේ වුණා දෙලුම්. ලෝකේ තියෙන හොඳ දෙලුම් එකක් රෙඩ් ඒන්ජල් කියලා. ඒක එයා ගෙනාව පැලයක් 1000 රුපියල් 400යි දෙකොත් දැන් 4000ක් මේ අවුරුදු දෙක ඇතුළත. ඒක ඒගොල්ලෝ හදලා තියෙනවා. ඒක ගෙඩිය මේක හරි ලස්සනයි. මං තිලක් කන්දේකම කියන සමාජ මාධ්‍ය හරහා ඒ ගැන හොඳ කතාවක් කියලා තියෙනවා මේ පිළිබඳව. නමුත් ඒවැ ගෙඩියක් ඇදුවොත් එහෙම එයාට දුක හිතේ. ඒක නොහොබිනා ක්‍රියාවක් වාගේ. හරිද? එතකොට ඒ හින්දා මම කියනවා කාටවත් ඒවා බලලා යන්න ගිහින් කඩන්න එපා කියලා. එතකොට එමිසුතු දුක හිතෙන්නේ නැද්ද? කඩා ගන්න බැරි හින්දා දුකයි. දවසක් නඩුවක් යනවා මේ රටේ. පාරට නැමිච්ච අත්තක අඹ ගෙඩි 3ක් කඩාගෙන කාන්තාවක් රැයට මාළු යන්න එළවලුවක් හදාගන්න නැතිකමට. අල්ලගන්න අයිතිකාරයා, ඉඩමේ අයිතිකාරයා, මේ එහා පැත්තේ ඉඩමේ අඹ ගහ තියෙන්නේ. පොලිසියත් එක්ක එක වෙලා මෙයා දාන උසාවියට. නඩුවක්. මම ඒ වෙලාවේ හිටියනම් එහෙම නඩුකාරයා වෙලා. අපි මොකද දැන් කාර්යයා කියන්නේ කරන්න අය. මාරු කරන්න මාළුකාරයා අය. ත්‍රිවිල් කරන්න ත්‍රිවිල් කාර්යයා අය. කරු කියන වචන ඉතින් මේ උගක් අයට පේනවා මේක නොහොම දෙනවා කියලා. නඩුකාර මේකට කාර්යයා කියන එක. එතකොට නඩු කරන කියන. මම ඔය එතන හිටියනම් මම ඔබතෝ කොටික ප්‍රශ්න කරලා තියෙනවා. ඇයි ඒ? සදාචාරය, සාධාරණය සහ නීතිය. මම දෙන්නේ කොහොමද? හැබැයි එක තැනක මම බේරෙනවා. මම ඒ කාන්තාවගේ පැත්තට තීන්දුව දුන්නා. ඇයි ඒ? පාර අයිති මහා ජනයාට. මේක රජමාවත මහා ජනයාට. එතකොට ඒ පාරේ තියෙන ගස්කොල්ල අයිතිය තියෙන්නේ මහා ජනයාට. අලුත්ම ඉඩම් නීතියේ මහ පොළොවේ ඉඳලා අහසට යනකම් ඒක අයිතිය ඉඩමේ අයිතිය එක්කෙනාට. ඒ වෙන මේ පාරේ අහසට යනකම් අයිති මහා ජනයාට. එනයි අඹගෙඩි 3 අයිති ඉඩම අයිතිකාරයාට නෙමෙයි පාරේ ගිය ඒ කාන්තාවට. සමහරවිට මම රැඩිකල් ඉඳලා කොමාරි ඔය දින්දුව දෙන්න තිබුණා මං ගෙම හිටියනම් හොඳ වෙලාවට මම නඩුකාරයෙක් නෙවෙයි. මම වැවිලිකාරයෙක් නෙවෙයි. වැවිලිකාරයෙක් මං. එතකොට ඒක උඩ මම හිතුවා මේ මිනිස්සුන්ට දුක හිතෙන්නේ නැති වෙන්න පාර දිගේ දෙලුම් හදන්න ඕනේ. කඩාගෙන කන්න.
තහනමක් නැහැ. මේක බලාගන්න අයට මම කියනවා කණ්ඩායමින්ද. හරිද? මං අහන්නේ ඔයා වියදම් කෙරුවද? ඔයා පෝර දැම්මද? ඔයා වතුරකින්වත් දැම්මද ඔය විරුද්ධ වෙන එක්කෙනා? මේකට කණ්ඩ. ඒ සබාධාමයට මේක කරලා තියෙන්නේ. මොකක්ද ඒක කළේ? අපි කළේ පැලයක් හිටෝපික විතරයි. හරිද? ඒක ඇයිද අපි ගෙඩියක් දෙකක් කමු. මිනිස්සු කාපුවා. එතකොට දැන් මම මේ පාර දිගටම හැදුවා දෙලුම්. දෙලුම් හදපුවම දැන් පේනවා පේන්නේ නැති පැත්තේ කොච්චර ගෙඩි තියෙනවද කියලා. මේ පැත්ත නෙමෙයි අනිත් පැත්තේ. ඒකත් පොඩි ප්‍රශ්නයක්. මේ පේන පැත්තේ ගෙඩි නෑ. පේන්නේ නැති පැත්තේ තමයි ගෙඩි තියෙන එක වෙන්නේ ඒක. මේ පැත්තේ ගෙඩි අතුරුදහන් වෙන්න පුළුවන් පේන පැත්ත. හරිද? පේන්නේ නැති පැත්තේට බහින්නත් බයයිනේ. ඔව්. තන්තේක ඒ පැත්තේනේ සූර්යාලයේ හොඳ තෙතමනයත් එක්කලා ඒ පැත්තේනේ වතුර තියෙන්නේ. එන්න වතුරට අතුරු නැමෙනවනේ මේ පැත්තට. නැමුණාප මේ පැත්තට පැයි ගෙඩි හැදෙන්නේ. ඒ හේතුව මේකේ මේ පැත්තේ නෙමෙයි අනිත් පැත්තේ ගෙඩි තියෙන්නේ. දැන් මේ ගෙඩිය ලෝකේ තියෙන කාලකන්නිම ගෙඩිය මොකද්ද කියලා ඇහුවොත් අර මගේ කුඹුරේ ගේ ගාව තියෙන දෙලුම් ගහේ ගෙඩිය අයියේ. මේක යන වාහනවල වදිනවා. හරිද? කොයි වෙලාවෙ හරි මේක කඩලා විහි වෙනවා. මිනිස්සු කණ්ඩායත් කලිය. මොකද ඒක පාට ඇවිල්ලා. ඇවිල්ලා. එතකොට ඒ තමයි මම හදාපු දෙලුම් ටික. මම ලොකු සන්තෝෂයක් තියෙනවා මේ ගස්වල ගෙඩි හැදෙනවා දැක්කාම. ළමේ කඩලා දෙලුම් ගෙඩියක් කඩලා අතට අරන් මම සැරකලේ නැත්නම් එයාගේ මූණට hina වෙලා නේ ගන්නේ දෙලුම් ගෙඩිය. ඒක කවදාක්වත් කාටවත් ඒක ඒ සන්තෝෂය ගන්න පුළුවන්. ඒක දැකලා සල්ලි දීලා ගන්න බෑ. ගන්න බෑ කුවක. ඒකනේ නන්දමල්නේ කියන්නේ. ඉදෙන්නට හැකි නම් බතක් වී බතක් නොයිදෙන gedara රහසින්. gedara කණ්ඩ නැහැ. ළමයිගේ මූණු බෙරි වෙලා. නමුත් එහෙම ගෙදරක නන්දමාල්නේ කියන සුනිල්ලාට ලියලා එහෙම ගෙදරක බටක් හැටියට රහසින් ළමින්ටත් රහසින් ඉදෙන්න පුළුවන් නම් ඒ බත දැක්කහම ළමින්ගේ මූණේ හිනාව ගන්න පුළුවන් කවදාවත්. මම ප්‍රාර්ථනා කරන්නේ ඒක. එහෙනම් කඩන්න බෑ. මේ කියන්නේ මේ කඩන්නකට බනින්න බෑ. කඩන්න. කණ්ඩ. නොහොබිනා වැඩක්. හොබින් නැතිවක් තියෙනවනේ. පැජටයක් කඩනවා නම් කියලා දෙන්න. තව පැහිලා මදි පුතා. පැහිච්චේව අනිත් පැත්තේ ඇති. නේද? ඔව්. ගිහිල්ලා බලන්න මේ පැත්තෙන් කඩා ගන්න. එතකොට තේරෙන්නේ අපිට ආදරය කරන මේ පුංචි ළමයි. පුංචි ළමින්ට ඕනේ ආදරේ. හරිද? වැඩිහිටියා පිළිබඳව විශ්වාසය, වැඩිහිටියා පිළිබඳව ගෞරවය අපිට එන්නේ නැද්ද මේ මහල්පත් මහත්තයා? මෙවැනි හේතුන් උඩ තමයි මම මේ පාර දිගේ ගස් හදලා තියෙන්නේ. ඔයාලට පේන්නේ මම දෙලුම් විතරක් නෙමෙයි නෙල්ලිත් හදලා තියෙනවා. කන්දගම මහත්තයාගේ අනෙක් වගාව. කන්දගම මහත්තයා මෙහෙට එන අපේ ප්‍රේක්ෂක වෙනුවෙන් හදලා තියෙන බෙහෙත් නෙල්ලි වගාව. මං ඉන්නේ පසුබිමේ. අපි අහමු කන්දගම මහත්තයාගෙන් දවස් කීයද මේ නෙල්ලි ගස් වලට වයස කියලා. කන්දගම මහත්තයා පොඩි හෙවණක ඉන්න හින්දායි මේ පොඩ්ඩක් අඳුරුවට පේන්නේ. කන්දගම මහත්තයා මේ නෙල්ලි බලන්නකො ගස් ටික ඇදලා තියෙන ලස්සන මේ අයින දිගේ. අයි කන්දගම මහත්තයා මෙතන මේ පරිසරයේ මෙතන ඔබතුමා නෙල්ලි හිටවන්නේ. කාරණා දෙකක්. මේ නෙල්ලි පෙළ මම සල්ලි වලට ගත්තේව නෙමෙයි. නුවරින් කොළඹෙන් එනවා කාන්තාවන් තුන් දෙනෙක් යාළුවෝ දවසක් මෙහි නවතිනවා හදිසියෙම ඇවිල්ලා. අඳුර ගන්නවා අපි අපේ වැඩේ උදව් කරලා යනවා ඒ තුන් දෙනා. දෙන්නෙක් මට වැඩි හම්බ වෙන්නේ නැහැ. එක්කෙනෙක් විටින් විට කතා කරන හම්බ වෙනවා. දවසක් මම කොළඹට එන්නේ කවද්ද කියලා ඇහුවා. මම වැඩසටහනට ගියා. මම කිව්වා අහවල් දවසේ එනවා අහවල් තැනට කියලා. ඒකාන්තාව කොළඹට ආව මං හම්බ වෙන්න. ආවේ පැලටියකුත් අරන්. ඒ නෙල්ලි පැල. මේක ශ්‍රී ලංකාවේ තියෙන නෙල්ලි පැල. අපි බෙහෙත් නෙල්ලි කියලා කියන්නේ ඒක. හරි. ඔබතුමාගේ පසුබිමේ තියෙන නෙල්ලි ගහක් මං හිතන්නේ මේ ගහ අඩි අනේ මන් දන්නේ. බැලුමට පේනවා අඩි 15කට කිට්ටු උසක්. කන්දේ මේ මට මතකයි හොඳට ඔබතුමා මේ ගස් හිටවන දවස්. කොයි කාලෙද කන්දේ මහත්තයා හිටියේ? අතර මෙච්චර ඉක්මනට කොහොමද හැදුනේ මේ? කන්න දෙකක් නැහැ. අපි කන්නේන්නේ බලන්නේ. යල කන්නේ මහ කන්නේ. කන්න දෙකක් ඉවරලා නැහැ. ඒ කියන්නේ අවුරුද්දක් වෙලා නැහැ මේ ගස් ටිකට. එතකොට ලහරි ලස්සනට නෙල්ලි හදනකොට මට හිතෙනවා පොඩි ළමයි ඇවිල්ලා නෙල්ලි ගහක් පත්තක් කරලා නෙල්ලි ටිකක් කඩාගෙන යන හැටි.
මේක මම දකින්නේ නාවුල සීහල ගොවිපොලේදී. එහෙ නෙල්ලි නෑ හැදුවේ නෑ මං හැදුවා අර බිලින් නෙල්ලි එකක්. හරි ලස්සනයි මිනිස්සු ඇවිල්ලා කඩාගෙන යනවා. කනවා. ඉතින් මං ඒක තමයි මට දකින්න ඕනේ දේ. අන්තිම මං එහෙදී ඒ බිලින් මේ නෙල්ලි තියෙනවනේ ඒ නෙල්ලිත් එක්කලා හැදුවා බිලින්. අර මොකද ඒ නෙල්ලි බිලින් වගේ જાතියක්නේ. දැන් මෙතන බිලින් වෙනම හැදුවා. වෙනම. ඒක මම මෙතනත් මේ හදනවා. බිලින් ගස් දෙකක් හදලා තියෙනවා. මේ තියෙන්නේ මේක හදලා මාස 6ක්වත් නෙමෙයි ගස් දෙක හදලා. නේ? මාස 6ක් නෑ කියලා කියන්නේ මේ ඔව් මේ කන්නට හැදුවේ. ඔව් ඒ කියන්නේ මේ කන්නට හදපු බිලින් පැලයක් මේ. දැන් මට මගේ අත්දැකීම තියෙනවා කන්දගේ මත සමහරලාට මේ අපේ අය මේ අපේ ගැමියෝ පවා බිලින් ගස් අඳුරන්නේ නැහැ. වැඩි හිටියෝ. ඉතින් දෙයනේ ඉතින් මේක ළමයින්ට පෙන්වන්න වටිනවා. මේ බිලින් ගහක් කියන්නේ මොකද්ද? මේවා ගෙඩි ආවම කොච්චර හොඳද? ඔව් බිලින් කොහොමද අපි කන්නේ? කන්නේ. බිලින් ගෙඩිය හතරට කපලා ඈ හාල් මැස්සෝ මාළු කර දාපුවාම ඈ දිව්‍ය ලෝක රහ ගංගොල මිනිස්සු කියන්නේ දිව්‍ය ලෝක රහ. ඒක කන්න පුළුවන් වෙන්නේ ටික දවසයි. බිලින් එකපාර ඉදෙනවා. ඈ ඉතින් මාසයක්වත් ඔය වැඩේ කරන්න බෑ. ඊට පස්සේ මේවා කපලා වේලෙනවා. වේලල් ටින් වල දාලා තියෙනවා අනිත් දවස් වලට ගන්න බිලින්. ඔව් ඒ කියන්නේ අර අපි ලුණු දෙයි හදනවා වගේ බිලින් හදනවා. නෑ එහෙම නැතුව දෙකක් හදනවා. මං කියන්නේ වේලන එක හොඳටම වේලනවා. කරවෙන්න. කරවෙන්න වේලනවා අපි බිම්මල් එහෙම වේලනවා වගේ. ඒවා පරිස්සමෙන් තියලා තියෙනවා. ඒවට වතුර පොදක්වත් යන්න දෙන්නේ නැහැ. තව එකක් තමයි බිලින් ගෙඩි යමුෙන් කඩලා. ඒක ලුණු ඩිංගක් දාලා මුට්ටියට ලුණු කැට ඒක උඩ බිලින් ටික තැම්පත් කරලා ඒක උඩ තව ලුණු කැට ටිකක් තියලා ආයෙත් තැම්පත් කරලා ඔහොම තැම්පත් කරන් මුට්ටිය වහලා මද්ද ගින්නේ තම්බනවා. අර ලුණු අර මොකද්ද මේ ගෙඩි වල තියෙන වතුර ටික හිමීම් බහිනවා යටට. යට බහලා ලුණු ටික දිය වෙනවා. දැන් ලුණු වතුරේ මේක හොඳට හිමින් ගිහිලා වතුර ටික හිඳෙනවා. හිඳලා උපරිම හිඳලා මෑලි වෙනවා. මෑලි වෙනවා කියන්නේ මැහැලි වෙනවා. මැහැලිය තරුණ කාලේ හොඳට පිරලානේ ඉන්නේ ලස්සනයිනේ. නාකි වෙනකොට වතුර අයින් වෙලා ඇඟේ රැලි වැල්ලා මූණ. ඒක තමයි මෑලි වෙනවා කියන්නේ. මැහැලි වෙනවා කියන්නේ ඒකයි. එතකොට මැහැලි වෙනවා. මැහැලි වුණාම දැන් මේකේ වතුර නැහැ. හොඳටම ලිපේම වේලිලා ගිහිල්ලා තියෙනවා. ඊට පස්සේ ඔකට මිරිස් කුඩු ඩිංගක් එහෙම දාලා ඒකෙම කලවම් කරලා බෝතල් වල අන්න ලුණු දෙහි වගේ තැම්පත් කරනවා බෝතල් වල. ඒ තමයි බිලින් ලුණු දෙහි වගේ හදාගන්න විදිය. මේ ගස් ටික මේ කුස්සිය මෙතන තියෙන්නේ. මේ කට්ටිය උයන්න ගනි. ඊට ටික අපිට මේ අවුවේ වේලන්න පුළුවන්. ඉතින් මම බලනවා මේ හැම ගහක් අතරම බිලින් ගහක් දාන්න. මොකද බිලින් ගස් හේවෙනේ හැදෙනවා. ඔව් බිලින් ගස් හේවෙනේ හැදෙනවා අපිට දැකලා. එහෙනම් මේක මේ කවදා හරි මේ ඉස්සරහට කවදා හරි නෙවෙයි මාස දෙක තුනකින් වහිනකොට මම මේ අතරට බිලින් දානවා. ඒක තමයි මට ඇත්තටම වගා කරනවා කියන්නේ මේ කාලසටහනක් වගේම පිළිවෙලක් තියෙනවා. හැමතැනම හැම ගහක්ම හැදෙන්නේ නැහැ. හැමතැනම හැම ගහක්ම හිටවන්න බෑ. ඒකට ගැළපීමක් තියෙන්න ඕනේ. ඒක තමයි කන්දගම මහත්තයලා වගේ අයගෙන් ඉගෙන ගන්න තියෙන පාඩම අපේ ප්‍රේක්ෂකයින්. කන්දගම මහත්තයා මං හිතන්නේ අපි දෙළුම් ගැන කතා කළා, බිලින් ගැන කතා කළා. අපි දැන් යම් කන්දගම මහත්තයා ඔබතුමා අර ශුද්ධ ජීවීන්ට කන්න දෙන තැන බලමු. අහස නිකන් ආයේ මුකුත් නැහැ නිල්ම තමයි. ඈ අහස නිල් කියන්නේ නිල්ම තමයි. The 41st කතාවේ නම 41 වෙන්න. රුසියන් හමුදාවේ විමුක්ති හමුදාවේ කෙල්ලෙකුට හම්බ වෙනවා. සතුරන් මරලා අත්අඩංගුවට ගන්නවා කියලා. බෝට්ටුව ගිහලා නිදැල්ල ගියා අතරමං වුණා. දැන් බෝට්ටුවේ ඉන්නේ මේ දින විතර අන්න ආදරයක් ඇති වෙනවා. ආදරය ඇති වෙන්නේ එයාට මුහුදේ නිල් පාටයි ආසේ නිල් පාටයි පේනවා. මේව නිල් පාටක් කොහෙදෝ දැකලා තියෙනවා. එයා කල්පනා කරනවා කොහෙදෝ දැක්කේ කියලා. බලනකොට මේ කොල්ලගේ හැ. අන්න ආදරේ මොක සංකේතය දෙන හැටි එතන. එතනලා ආදරය ඇති වෙනවා. මේ දෙන්න දූපතකට පා වෙනවා. දූපතේ ඉන්න කාලේ ජීවත් වෙනවා තනියම දොඩු. කොල්ලා කියනවා අපි යන් අපේ රටට. එයා කියනවා නෑ. අපි හමුදාවට බාර දීලා මම ඔයා නිදහස් කරගන්න. යන් දෙන්න මත දෙක. ඔය ආසෙන් දවසක් නැවක් එනවා. ඒ කොල්ලගේ රටේ නැව. කොඩිය දාලා කැරගාලා නැව ගෙන්න ගන්නවා. මෙයා කියනවා ගැල්ලමට යන් කියලා. මේ ගැල්ලම හැමදාම තුවක්කු රයිපලේ ඔලුවට තියලා නිදාගන්නේ. එයාගේ ඩියුටි එහෙමයි. කොයිතරම් පෙම්මතා වුණත්. කොල්ලා යනවා එන්න කියලා. කෙල්ල බෑ කියනවා. කොල්ලා ආයෙත් කියනවා එන්න කියලා. බෑ කියලා. එයා කියනවා නවතින්න කියලා. කොල්ලා නවතින්නේ නැහැ. අඬගගා යනවා. මෙයා ගත්තා රයිපලේ 41st කියලා වෙලී තියෙනවා. 41 වෙන්න. එයා ඊට ඉතල 40ක් මරලා තියෙනවා.
මේ 41 වෙනි. කන්දගම මහත්තයත් එක්ක අපි ඇවිදගෙන යන ගමන් කන්දගම මහත්තයා අර ශුද්‍ර ජීවීන්ට කණ්ඩ දෙන තැන එතෙන්ට අපි යන් කන්දගම මහත්තයා මේ මට පේන්නේ ඔබතුමා ශුද්‍ර ජීවීන්ට කන්න දෙන්නේ මේ හරියට වෙන්න පුළුවන් ඔබතුමා මේ පැත්තට ඇවිදන් ඉන්නේ ඒක පෙන්වන්න වෙන්න ඇතිනේ කන්දගම මහත්තයා ශුද්‍ර ජීවීන්ට කන්න දෙන තැන බලන්න තමයි අපි දැන් මේ ඇවිදගෙන යන්නේ. මේ මහා ජීවීන් ඉන්නවනේ. අපි කියමුකෝ හෝමෝ සේපියන්ස් සේපියන්ස්ලා ජනාධිපතිවරයා. එයා මහා එයාට විතරයි. එයා මහා කරන්නේ ශුද්‍ර ජීවි. ඒ කියන්නේ පල්ලෙහාම ඉන්න ඡන්දදායකයා. ඒක එයා මහා කරන්නේ. ඒ වගේ අපි මේ මහ ලොකුවට කෑ ගැහුවට අපේ බත් අපේ හාල් අපිට කන්න තියෙනවා කියලා ඒක කවදාවත් අපේ වැඩක් නෙමෙයි. ඒක හදන්නේ ශුද්‍ර ජීවියා. ඇයි ඒ? ශාකයක තියෙන සූර්යාලෝකය මේ ශාකයක් වර්ධනය තියෙන සූර්යාලෝකය. ඒ සූර්යාලෝකය පොළොවට පතිත වුණාම ඉඩෝරේදී මැරෙනකොට ඉඩෝරේදී මැරෙනවා. ඉඩෝරේදී මැරුණාම ඒක නැවතේ දලයේ දිය කරන්නේ අනිත් ජීවි. හරක් කනවා, ගොම දානවා, එතකොට මේ හාව කනවා, හා බෙටි දානවා. හැබැයි ඒක ගහට ගන්න බෑනේ. ගහට ගන්න පුළුවන් ජලයේ දිය වෙච්ච එකක් විතරයි. ඒක ජමුකද ගහක මූල පද්ධතියේ පල්ලෙහා තියෙන මුලේ පුංචි කෙඳි තියෙනවා. ඒව නිකන් මේ බ්ලොටින් පේපර් වගේ. ඒව තමයි උරාගන්නේ වතුර ඇතුළට. ඒතකොට වතුරේ ඝන දෙයක් තිබ්බොත් උරාගන්න බෑ. මඩ වගේ දෙයක් උරාගන්න බෑ. ඒතකොට වතුරේ දී වෙච්ච ඒවා. හරිද? අපි දන්නවා දැන් තමුන්න්සලා බොන වතුර බෝතලේ කියුවේ නැතුවට ඔකේ තියෙනවා. ඒ වතුර බෝතලේ තියෙන ඒවට. විද්‍යාත්මකව ලියලා. ඒකේ නයිට්‍රජන් මෙච්චරක් තියෙනවා කියලා තියෙනවා. අනේකයි මේ කතන්දරේ. එතකොට මේ ඔක්කොම වතුරේ දිය කරලා ඇත්තට පිරිසුදු ඔලිය දිය කරලා තියෙන කවුද? ඇහැට පේන්නේ නැති සතා. සතා ඇහැට පේන්නේ නැත්නම් එයා කාපු දේ පේනවද? එහෙනම් මේ ඔය කෑ ගහන්නේ මේගොල්ලන් මේ අපේ ඩියුටියට මේ ඒගොල්ලන් අපි යවුවේ නැහැ කියලා තමයි එතෙන්ද. එතකොට දැන් මෙන්න මේ ශුද්‍ර ජීවීන් බලාපොරොත්තුෙන් ඉන්නවා මේ ටික කෑලි වලට කලන. කන්දගම මහත්තයා ශුද්ධ ජීවීන්ට කෑම දෙන්න තැන තමයි අපි යමින් හිටියේ. අපි දැන් එතනටම ඇවිල්ලා ඉන්නේ. කන්දගම මහත්තයා මේ අපිට සද්ද දාන එක්කෙනා ඒ මහා ජීවියා. එතන මහා ජීවියා. මහා ජීවියා කියන්නේ අපේ මීහරක් රැළේ. මීහරක් රැළක් ඉන්නවනේ. කවුරුත් මේක වරද්දලා තේරුම් ගන්න ඕනේ නැහැ. මිනිසුන්වත් මීහරක් කියනවනේ. මේ සැබෑ මීහරක. ඒ කියන්නේ ශ්‍රී ලංකාවේ වගුරු මීහරකා. මෙයා තමයි අතුරුදහන් වෙන්නොත් ඊළඟට පෘථිවියෙන් අතුරුදහන් වෙන්නේ මේගොල්ලන්ට වැඩක් නැහැ. වැඩක් කියන්නේ මේගොල්ලෝ තමයි කුඹුරු හැවේ. ට්‍රැක්ටර් එක බාරගත්තට පස්සේ ඊට පස්සේ මේගොල්ලන්ට වැඩක් නැහැ. මේගොල්ලෝ යන්නේ ඊට පස්සේ කොක්කට. දැන් මේ අපේ රැළට අලුතෙන් එක්ක අහුවෙච්ච එකේ නම මොකද අපටවා සුදු පාටින්ද සුද්දා කියලා කියමුකෝ අපිට. එහෙම තමයි ඒක යන්තමින් මුලදී ටිකක් සුදුයි. පස්සේ තමයි ඒවා කළු වෙන්නේ. දැන් මේ පිරිමි සතා බලාපොරොත්තුෙන් ඉන්නවා තමන්ගේ වර්ගය බෝ කරන්න. මේට උඩින් ඉන්නේ මෙයාගේ තාත්තා. ඒ දැන් තාත්තා වයසයි මේ ළඟදිත් එයාට අසනීපයක් හැදුනා. කකුල් පන්න නැතුව ගියා. එයින් පස්සේ මේ රැළේ නායකත්වයට එන්න ඉන්නේ මෙයා. ඉතින් මෙයා කරන මෙහෙවර තමයි අර අපි කියපු කතන්දරේ කොටස. මොකද එයා මේ ශුද්‍ර ජීවීන්ට පහසු වෙන්න මේ සාකපත්‍ර ටික කනවා. තෙතමනේ තියෙනවා. මෙතන තෙතමනේ තියෙනවා. මොකද මේ අර වේල්ලෙන් වතුර මෙහෙ නෙයින්ද. දැන් ඒ ටික කනවා. කාලා ඉවරලා දානවා ගොම කරලා. දැන් 100ට 60 70කට එහා පැත්තට අර ශුද්‍ර ජීවීන්ගේ කාර්යය පහසු කරලා. ඒක දැන් ඒකට ශුද්‍ර ජීවීන්ට නයිට්‍රජන් අවශ්‍යයි. දැන් මෙයා මුත්‍රා දානවා. නයිට්‍රජන් උත් තැම්පත් කරනවා. දැන් මේ කුඹුරු යායම මේ අපේ අනෙක් ඒකට මේ හරක් කියන වචන කියන්න බෑ. හරක් කියන වචන මිනිසුන්ට කියනවා සමහර ලාවට. මෙන්න මේ හෝමෝ මේ සත්තු ටික. ඒ කියන්නේ වගුරු මීහරක් ටික මේ කරන්නේ දිගටම කුඹුර ගොයන් කැපුවට පස්සේ අයිති ඒගොල්ලන්ගේ. දවස් 45ක් යනකම් ඒගොල්ලන් ඒකේ තියෙන ඉපනැල්ල කනවා මේ උලා කනවා. මොකද මීහරකට විතර උලා කන්න පුළුවන්. අනික හරක් උලා කන්නේ නැහැ.
මීහරකා උලා කරනවා. මීහරකා මේ උස ගස් පේන්න බෑ. ඒව කන්න උත්සාහ ගන්න නැහැ. උලා කන්නේ මීහරකා. එතකොට රාත්‍රී කාලේ තමයි මෙයාගේ හැසිරෙන්නේ. ඒක හරි වැදගත් ප්‍රශ්නයක්. ඔබතුමා කියන්නේ අපේ සාමාන්‍ය මේ ගවයා උලා කන්නේ නැද්ද? නෑ උලා කන්නේ නැහැ. උඩින් කන්නේ යා. රජුරන්ගේ හරකා උඩින් කෑවා කියන්නේ. එයා ලෙව්වොත් උඩින් කාගෙන. ඇයි දන්නවද? සූර්ය ශක්තිය, අන්තරික්ෂ ශක්තිය සාකේක උඩ තියෙන්නේ. එතන ඒකට කට්ටිය උඩින් කාගෙන යනවා. එහෙම තමයි තියෙන්නේ. මුලටම කන්නේ. මුලටම කන එකෙක් ඉන්නවා නම් මේ වගුරු මිහරකා. එයා උලා කන જાතියක් තමයි. එහෙනම් වගුරු මිහරකා ඉන්න දිහා අපිට හොයාගන්න පුළුවන්. තනකොළ ඉස්සලා නැතුව පිට්ටනි වගේ තියෙනවා නම් කොහේ හරි ඒක. ඒ පිට්ටනිය උලා කන්න තමයි එයා එන්නේ. දැන් මෙයාටත් මේ ගස් කන්න පුළුවන්. මෙච්චර කෑ ගහන්න ඕනේ නැහැ. කාරණා දෙකකට මේ කෑ ගන්නෙ. නෑදෑයෝ ටික පල්ලෙහා. ඇයි මං එක්ක යන්නේ නැත්තේ කියන කාරණාව. දෙක මෙතන මට උලා කන්න බෑ. මං ගස් උසයි. මං යන්නේ උලා කන්න. දැන් උලා කන්න යවන්න එයා උත්සාහගෙන ගන්නවා. එතකොට ඒ දාපු සුද්ධ ජීවීන්ට දාපු ගොම ටිකත් එයා දාපු යූරියා ටිකත් සුද්ධ ජීවීන්ට බෝ වෙන්න අවශ්‍යයි. දැන් අවශ්‍ය වෙන්නේ ඊට පස්සේ ජලය නිතරම තිබ්බොත් සුද්ධ ජීවීන්ට බෝ වෙන්න බෑ. අපි වතුර කපලා වේලන්න ඕනේ මේවා. සුද්ධ ජීවීන්ගේ ක්‍රියාකාරීත්වය. ඒක ස්වභාවිකව මේ කුඹුර වේලෙන්නේ ඉඩෝරේට. දැන් මේ ඉඩෝරේට වේලිලා. ඒක උලා කාලේ ඉවර හරි පිට්ටනිවා. දැන් මේ අක්වැස්ස ඉඩෝරේ අග වැස්ස වහිනවා. වහිනකොට අපි මේවා වක්කඩවල බඳිනවා මේ නියරවල වල. ඊට පස්සේ මේ නියරවල ඔක්කොම නිකන් බේසන් වගේ වතුර පෙරලා. ඊට පස්සේ අපි එක හානවා. සම්පූර්ණ නගුල දාලා හානවා. අඟල් 6ක්. හාලා නියරත් පැහැලා දානවා. සුද්ධ ජීවිත නියර තේනවත් දෙනවා. බාර දෙනවා කොහොමද? බින් හියෑම සමගත් නියරක් කෙටුවා. සති දෙකක් ඇති. ඒකේ ඉන්න සුද්ධ ජීවිත. ඒ වැඩේ අහවර කරන්න. සති දෙක පසුව දෙහියේ සති දෙකකට පස්සේ තමයි අපි ආයෙත් දෙහිය ආන්න යන්නේ. දෙහිය ආන්නේ මඩ ටිකක් හදාගෙන නියරේ මඩ තියන්නේ. ඔව්. නැත්තම් දෙහිය ඒකට නෙමෙයි. සති දෙක පසුව දෙහියේ හීයත් හැම. නියර බඳිනකොට ඔන්න නියර දිගේ පෝර ටික නැහැ. ඇයි නියරට ගියා. ඒක දිගේ අපි පෝර ටිකක් දානවා. නියරවල දිගේ අර පෝර කියන්නේ හරක් ගාලේ අයි මේකළු මාස 3ක් ගාලේ. ගොයන් පැහැෙනකන් ගාලේ ඉන්නේ. ඒ ටික ගෙනල්ලා මේ නියරවල දිගේ දාගෙන යනවා නියරයි ඉන්න. සති දෙක පසුව දෙහියේ හීයත් හැම. බඳිනා නියර යොදනා පෝරත් සෑම. ඊට පස්සේ ආයෙසරයක් අහනවා තුන්වෙනි හිය. ඊට පස්සේ දානා පෝරු මාස තුල බින් සැකසීම. පටන් ගත්ත දවසේ මාසයක් යන්න ඕනේ මේ පොළව සකස් වෙන්න. මහා ජීවීන්ගේ උදව්ව ඕනේ, සුද්ධ ජීවීන්ගේ උදව්ව ඕනේ. එහෙම වුණාපුවම තමයි මේ ටික පෝර බවට පත් වෙන්නේ. කීය පරණ කරගන්න ඕනේ. හී පරණ වීදකේ. හී පරණ වීදකේ. තේරෙනවා නම් මේ රටේ මිනිස්සුන් මේ ස්මන් කියන සිංහලේ. ඔව් සබැගෝ. කන්දගම් මහත්තයා ඒ ලියද්දෙන් වෙන ලියද්දකට ඉන්න ඒ අනික් ලියද්දේ ඉන්න සුද්ධ ජීවීන්ට මේ මහජීවියලව කන්න දෙන්නයි ලෑස්ති වෙන්නේ. කනුවත් තරයි යයි වගේ. ඒකනයට මීහරක කිව්වේ. කොහොමද හක්කොලම ප්‍රශ්නයක් තියෙනවා කන්දගම් මහත්තයත් එක්ක හක්කොලන් කරන්න පටන් ගත්තාම ඉවරයක් කරගන්න අමාරුයි. හැමතැනම හක්කොලන් කරන්න වෙනවා. ඒත් අද හක්කොලම මෙතනින් නතර කරන්න සිද්ධ වෙනවා. අපේ ප්‍රේක්ෂකයන්ට පුළුවන් වෙන්නේ නැති දැනගන්න කන්දගම් මහත්තයාගේ මේ කුඹුරු යාය තියෙන භූමියේ දෙලුම් බවලා තියෙන්නේ කොහොමද? ඒ පළහට ගන්න කොහොමද වගේ දේවල්. ඒ වගේම ඉදිරියේ ගෙඩියෙන්න නියමිත නෙල්ලි, බෙහෙත් නෙල්ලි ගස් ටික ඔයගොල්ලෝ දැක්කා. ඒ වගේම කන්දගම් මහත්තයා මේ භූමියේ ශුද්ධ ජීවීන්ට ආහාර දෙන වැඩපිළිවෙල දැක්කා. මහා ජීවීන් ලවා ශුද්ධ ජීවීන්ට කන්න දෙනවා. මේ ආහාර ගන්න ශුද්ධ ජීවීන් මේ භූමිය සරු කරන්න ඕන කරන මූලික කටයුතු කරනවා. ඊට පස්සේ අක්වැස්ස එනවා. අක්වැස්ස එනකොට මේ භූමියේ පොළව
ශුද්ධ ජීවීන්ගේ ක්‍රියාකාරීත්වය වැඩි වෙලා තියෙනවා. අක්වැස්සත් එක්ක ශුද්ධ ජීවීන් හොඳට වැඩ කරන්න පටන් අරගත්තාම මේ කුඹුර ඉබේම ශාස්ත්‍රීය වෙනවා. මේ විදිහට තමයි අපේ පාරම්පරිකව ගොවියෝ ගොවිකම කරේ. කන්දක මහත්තයා කියන්න හදන්නේ මේ වැඩපිළිවෙල අපිට ආපහු කරන්න පුළුවන් කියලා. ලෝකෙට ණය වෙලා පොහොර ගේන්න ඕනේ නැහැ. අපේ පොහොර ටික අපිට හදාගන්න පුළුවන් භූමියම. ඒකට අවශ්‍ය දැනුම විතරයි අවශ්‍ය. කන්දක මහත්තයා හදන්නේ මේ දැනුම සමාජගත කරන්න රට ගැන හිතලා. එහෙනම් අද අපි මේ හක්කොළමෙන් සමුගන්නවා. අක්වැස්ස එනකොට අපි උත්සාහ කරමු කන්දක මහත්තයා මේ කුඹුරු ආය සකස් කරන්න ඇති තවත් හක්කොළමකින් පෙන්වන්න. මේ හක්කොළමෙන් අපි ගිහිල්ලා එනවා. එහෙනම් හක්කොළම් කොරන්න එන්න